වෙල්කම් කියලා පිළිගන්නවා අදත් හැමෝම ඉමනේ with me YouTube channel එකට. ඉතින් මම තවත් අලුත් වීඩියෝ එකක් එක්ක ඇවිල්ලා ඉන්නේ. ඉතින් කලින් දවසේ මම වීඩියෝ එකේදී කතා කරා high commission එකක් ගෙවන affiliate program 6ක් ගැන. හරිද? ඉතින් අද මම මේ වීඩියෝ එකේදී කතා කරන්න ඉන්නේ මට කමෙන්ට් එකකින් කියලා තිබ්බා මේක කරන්න කියලා. Disgistore 24 එකේ වැඩිපුරම සෙලින්ග්ස් තියෙන. හරි වැඩිපුරම සේල්ස් ගන්න පුළුවන් ප්‍රොඩක්ට්ස් ගැන කතා කරන්න කියලා. හරි. ඉතින් මේ වීඩියෝ එකේදී ඒ ගැන තමයි අද කතා කරන්නේ. ඉතින් පළවෙනි ප්‍රොඩක්ට් එක ගත්තොත් මේ Disgistore 24 එකේ තියෙන ගත්තොත් his secret probation කියන ප්‍රොඩක්ට් එක මේක රිලේෂන්ෂිප් නිච් එකට අදාළ වෙන ප්‍රොඩක්ට් එකක්. ඒ කියන්නේ මේ Disgistore 24 එකේ තියෙන රිලේෂන්ෂිප් නිච් එකට අදාළ වෙන top selling product එකක්. මේකේ average sale price එක තමයි $67. commission එක 90%යි. හරිද? අපිට commission එක හැටියට කියන්නේ $46.75ක් හම්බ වෙනවා. කියන්නේ කාර්ට් විසිට කෙනෙක්ට. ඒ කියන්නේ කාර්ට් එක රැඩ් කරන් හිටියොත් $3.79ක් හම්බ වෙනවා. හරිද? ඉතින් මේකේ වාට Google trend එකේ කොහොමද මේක trend වෙලා තියෙන එක ගැන විස්තර මෙතන දීලා තියෙනවා. හරිද? මේ බලා ගන්න පුළුවන්. මේ විදිහට නවවෙනි product එක හැටියට ගත්තොත් smart blood sugar කියන product එක ගන්න පුළුවන්. ඉතින් මේක මේ diabetes related වෙච්ච product එකක්. ඉතින් මේක මේ health niche කියන එකට තමයි මේක අයිති වෙන්නේ. මේකත් Disgistore 24 එකේ highest selling product එකක් හැටියට ගන්න පුළුවන් number 1 මේ තියෙනවා විස්තර. ඉතින් මේකේ average commission එක හැටියට $28ක් ගන්න පුළුවන්. හරිද? ඒකට බලා ගන්න පුළුවන් Google trend එකේ මේක වැඩි වෙලා තියෙනවා. ඒක මේක search කරලා තියෙනවා මේ ප්‍රමාණය. මේකත් හොඳ product එකක් කියලා කියන්න පුළුවන්. 8 වෙනි එක තමයි මේ Biotox Gold කියන එක. මේකත් health niche එකට අයිති වෙන product එකක්. හරිද? Disgistore 24 එකේ තියෙන top 5 supplements වලින් එකක් හැටියට මේක ගන්න පුළුවන්. මේකෙත් average commission එක කියන්නේ earning commission එක $151යි. ඉතින් මේක sell කරගත්තොත් $151ක් අතර ගන්න පුළුවන්. හරිද? ඊළඟට ගත්තොත් hormonal balance. හරි hormonal balance මේකත් ගත්තොත් මේකත් health niche එකට අයිති වෙන product එකක්. physical supplement එකක්. කියන්නේ මේ woman related වෙච්ච weight loss product එකක්. ඉතින් මේකෙත් earning sale එක $112ක් හැටියට ගන්න පුළුවන්. ඒකත් හොඳ product එකක් හැටියට ගන්න පුළුවන්. ඊළඟට Steel Bright Pro. මේ Steel Bright Pro කියන එක නම් මේ Clickbank එකේ තියෙන product එකක්. මේක මේ dental health related වෙච්ච product එකක් මේක. ඒ කියන්නේ gum diseases ඒ කියන්නේ දත් වල තියෙන එක ප්‍රශ්න වලට උත්තරයක් දෙන product එකක් මේක. $104ක average commission එකකට යන්න පුළුවන්. ඊළඟ තමයි Sonus Complete. මේකත් තවත් physical product එකක්. health and fitness related වෙච්ච මේකත් අපිට commission එක හැටියට බලා ගන්න පුළුවන්. $107ක commission එක. හරිද? ඊට පස්සේ drop shipping university platform කියන එක මේක business and investment කියන category එකට related වෙච්ච මේ product එකක්. මේකේ ඇත්ත price එක $1429. මේකේ commission එක නම් පොඩ්ඩක් අඩුයි. 10% commission එකක් දෙන්නේ. 10ක් වුණාට මේකේ $167.42ක commission එකක් ගන්න පුළුවන්. ඒක තමයි මේ genie script කියන එක. මේක නම් motivation ඒ කියන්නේ personal development කියන niche එකට අයිති වෙන එකක්. මේකේ 80%ක commission එකක් ගෙවනවා. ඒ කියන්නේ $47.23ක commission එකක් මේකෙන් හොයන්න පුළුවන්. ඊළඟ තමයි මේ tube master කියන එක. මේ product එකේ 50% commission එකක් ගෙවනවා. අපිට earning එක හම්බ වෙනවා. ඒ කියන්නේ commission එක හැටියට හම්බ වෙනවා $199.16ක commission එකක් හම්බ වෙනවා.
ඉතින් මේකත් එක විදිහක හොඳ ප්‍රොඩක්ට් එකක්. ඉතින් මේ හොඳ ප්‍රොඩක්ට් එකක් කිව්වහම ඉතින් මෙතනදී ඔයා කාඩ් කන්වර්ෂන් එක හොඳ මට්ටමක තියෙනවද කියලාත් බලන්න ඕන. අන්තිමේ තමයි මේ මෙටිකෝ කියන එක. මෙටිකෝ කියන එක නම් කාඩ් කන්වර්ෂන් එක උපරිමයටම තියෙනවා 26ක කාඩ් කන්වර්ෂන් එකක් තියෙනවා. කමිෂන් එක $129. 185ක කමිෂන් එකක් අපිට මේකෙන් ගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි Disgistore 24 එකේ හොඳ ට්‍රෙන්ඩින් වෙච්ච ප්‍රොඩක්ට්. ඊළඟට ගත්තොත් ඔයා JB සුහරි එහෙම නැත්නම් Warrior Plus වල වැඩ කරනවා නම් ඔයාට ඒක ප්‍රොඩක්ට්ස් ටිකක් බලා ගන්න සයිට් එකක් තමයි මේ munchi.com කියන එක. මේකෙදි දැන්ට රිලීස් වෙච්ච ඒවා ඊට අමතරව ඉස්සරහට රිලීස් වෙන්න තියෙන ප්‍රොඩක්ට්ස් මේකේ පෙන්නලා තියෙනවා. ගොඩක්ම Warrior Plus ප්‍රොඩක්ට් තියෙන්නේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මම Warrior Plus ගැන මීට කලින් කතා කරලා තියෙනවා. ඉතින් මේ ප්‍රොඩක්ට් එක මෙහි 18 රිලීස් වෙන්න තියෙන ප්‍රොඩක්ට් එකක්. හරිද? $47 $67ක් අතර කමිෂන් එකකට මේකෙන් යන්න පුළුවන්. ඒ වගේ හොඳ ප්‍රොඩක්ට් එකක් මේක. ඉතින් මේක උන්තර මේ දැන් තමත් ලොන්ච් කරලා තියෙන ප්‍රොඩක්ට් එකත් මෙතන පෙන්නලා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ප්‍රොමෝට් කරන්න පුළුවන් හොඳ ප්‍රොඩක්ට් වෙන්නේ. ඉතින් අද මම වීඩියෝ එකේදී මම මෙච්චරයි කතා කරන්නේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් thank you.